ආයුබෝවන් මේ අපේ රස කිරුල YouTube channel එක මේ දවස්වල ගොඩක් අය අතර ජනප්‍රිය උම ලේසියෙන් හදාගන්න පුළුවන් රාමින් නූඩල් එකක් තමයි අද අපි හදන්න යන්නේ මේ වෙනුවෙන් පාවිච්චි කරන වෙනම නූඩල්ස් වර්ග තිබුණත් මම අද මේකට පාවිච්චි කරන්නේ ලේසියෙන් හොයාගන්න පුළුවන් ෂණික නූඩල්ස් ඔයගලන් කැමති ඕනම වර්ගයක ෂණික නූඩල් එකක් මේ වෙනුවෙන් පාවිච්චි කරන්න පුළුවන් මම මෙතෙන්දී නූඩල්ස් කැලි පහක් මේ විදිහට පාවිච්චි කරනවා ඇත්තටම එක්කෙනෙකුට මේක නූඩල්ස් කැලක් වුණත් ප්‍රමාණවත් මෙතෙන්දී මම වතුර ලීටර එකකට ටිකක් වැඩි වෙන්න ලිපෙන් තිබ්බා නූඩල්ස් කැලි පහක් නිසා එහෙම නැත්නම් එක කෑල්ලකට වතුර කෝප්පයක් ප්‍රමාණවත් වතුර වැඩි වුණා කියලා ගැටලුවක් වෙන්නෙත් නැහැ අපිට ඕන නම් ඒක අයින් කරගන්න පුළුවන් නූඩල්ස් එක මේ විදිහට බෙරි වෙන්නේ නැති ප්‍රමාණයට තඹගෙන අපි අයින් කරනවා මම වතුර පිරාගන්නේ නැහැ ඊළඟට මේකට සෝස් එකක් හදාගන්නවා අපි ඔයිස්ටර් සෝස් මේ සැනි දෙකක් මම මෙතනදී පාවිච්චි කරා ඊළඟට මේකට මම එකතු කරන්නේ සෝයා සෝස් ඔයිස්ටර් සෝස් නැති වුණත් සෝයා සෝස් මේකට අත්‍යවශ්‍යයි සෝයා සෝසුත් මම මගේ ප්‍රමාණයට මේ සැනි දෙකක් විතර මේ විදිහට එකතු කරගන්නවා ඕගලගේ රස අනුව මේක හිමි කරගන්න පුළුවන් ඇත්තටම මෙෂර් කරලා ගන්න අවශ්‍යම නැහැ ඊළඟට මම මේකට සීනි තේ හැන්දක් විතර එකතු කරගන්නවා සීනි ටික සෝස් ටිකත් එක මේ විදියට කලවම් කරනවා ඇත්තටම මේ රාමෙන් නූඩල් කියලා කියන්නේ සුප් ගතියට අපි කැමර ගන්න එක ඒ සුප් ගතියට අවශ්‍ය නිසා තමයි මේ සෝස් එක හදාගන්නේ මම මේ විදියට වතුර කෝප්ප දෙකක් එකතු කර ගන්නවා මගේ නූඩල්ස් ප්‍රමාණය අනුව සීනි ටික හොඳට දිය වෙන විදියට මේක කලවම් කරලා පැත්තකින් තියාගෙන මම ටිකක් ගැඹුරු භාජනයක් මේ විදියට ලිපේ තියාගන්නවා මේක හදාගන්න තෙල් මේස හැන්දක් විතර දාලා ඒක රත් වෙනකොට මේ විදිහට තලාගත්ත සුදුරුණු බික් පහක් හයක් එකතු කරගත්තා සුදුරුණු ටික පිච්චෙන්නේ නැති වෙන්න ගින්දර අඩුවෙන් තියාගෙන මේක රන්වන් පාට වෙනකන් අපි චුට්ටක් බැද ගන්න ඕනේ දැන් සුදුරුණු ටික රන්වන් පාට වෙගෙන ඉන්නේ මේ වෙලාවේ මම එකතු කරනවා කෑලි මිරිස් කෑලි මිරිස් තමන්ගේ රස අනුව එකතු කරගන්න පුළුවන් මේක ටිකක් සැරට කන නූඩල් එකක්නේ මම මෙතෙන්දී කෑලි මිරිස් මේස හැඳි තුනම ආරක් විතර එකතු කරගත්තා ඕගලන් එක කෑල්ලක් හදනවා නම් තේ හැන්දක් එකම ආරක් දැමීම ප්‍රමාණවත් පුරුදු විදිහට ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ මම මේකේ ප්‍රමාණයන් දීලා තිනවා ඕගලන්ට ඊළඟට කෑලි මිරිස් ටික යන්තම් බැදෙනකන් ඉඳලා මම එකතු කරනවා අපේ සෝස් එක කෑලි මිරිස් ටික පුච්ච ගන්න නැතුව ගින්දර අඩුවෙම තමයි අපි මේක කරගන්න ඕනේ සෝස් ටික එකතු කරයන් පස්සේ දැන් ගින්දර ටිකක් වැඩි කරලා මම මේ සෝස් එක ටිකක් රත් කර ගන්නවා මේ තියෙන්නේ අපි කලින් තඹගත්ත නූඩල්ස් ටික මම මේක වතුර පෙරුවේ නැහැ. ඕගලන්ට වතුර ටිකක් වැඩි වුණත් මේ ගැටුවක් වෙන්නේ නැහැ. මම මේක දැන් එකතු කරනවා අපේ මේ සෝස් එකට. ගොඩක් වතුර වැඩි නම් පෙරලා අයින් කරගන්න. එහෙම නැත්නම් ඒ ටිකත් එක්කම මේකට එකතු කරගන්න පුළුවන්. දැන් සෝස් එක හොඳින් උතුරනවා. මේ වෙලාවේ මම අපේ නූඩල්ස් ටික මේකට එකතු කර ගන්නවා. මම ලොකු ප්‍රමාණයක් නූඩල්ස් ගත්ත නිසා මේ විදිහට ටික ටික තමයි එකතු කරගන්නේ. මේ විදිහට හොඳට මිශ්‍ර කරන්න ඕනේ. මෙතෙන්දී සෝයා සෝස් එකතු කරපු නිසා මේකේ ලුණු රස තියෙනවා. නූඩල්ස් එක දාලා මිශ්‍ර කරාට පස්සේ අපිට ලුණු බලලා මදි නම් ලුණු ටිකක් ඒ වගේම අවශ්‍ය නම් සෝයා සෝස් ටිකක් උනත් අපහු එකතු කරගන්න පුළුවන්. මම මේ විදිහට ලුණු චුට්ටක් එකතු කර ගන්නවා ඊළඟට මම මේ එකතු කරන්නේ සිහින්ව ලියාගත්ත ලුණු කොළ ටිකක් මෙතෙන්දි ලීක්ස් ටිකක් උනත් පාවිච්චි කරන්න පුළුවන් හැබැයි මේ දෙකම නැති වුණත් මේක අපිට ගැටලුවක් වෙන්නේ නැහැ බොහොම රසයි ලීක්ස් නොදැම්මා කියලා ප්‍රශ්නයක් වෙන්නේ නැහැ දැන් ඉතින් මම නූඩල්ස් එක හදාගෙන ඉවරයි ඕගලන්ට කිව්වා වගේ බොහොම ඉක්මන් හදිසි වෙලාවට බොහොම ඉක්මනින් හදා ගන්න පුළුවන් මම මේ විදිහට
රස බලන්න තමයි හදන්නේ අපි නූඩල්ස් එක. මේකේ මේ සුග්ගතියට තියෙන නිසා තමයි මේකේ තියෙන විශේෂත්වය. ඊළඟට රාමෙන් නූඩල් එකක් අපි සාමාන්‍යයෙන් කන්නේ බිත්තරත් එක්ක. මම බිත්තරයක් තඹගෙන මේ විදිහට දෙකට කපලා එකතු කර ගන්නවා නූඩල්ස් එකට. මේක බුල්සා එකක් විදිහට උනත් පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් ඔයාලා දැක්කා බොහොම ඉක්මනින් බොහොම රසට හදා ගන්න පුළුවන් නූඩල් එකක් තමයි මේ. ලොකු අය වගේම පොඩි අයත් අනිවාර්යයෙන්ම ආස කරાવી. හදලා රස බලලා කමෙන්ට් එකක් දාන්න.